හලෝ ගයිස්, මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ පාරි ප්ලස් කියන වෙබ්සයිට් එකේ ඇවටාර් කියන ගේම් එක ප්ලේ කරන විදිය හරියටම. අපි ගේම් එකට යමු. ගේම් එක තියෙන්නේ පල්ලෙහා. ඔව්, මම දැන් පල්ලෙහාට යනවා ඔයගොල්ලන්ට හරියටම ගේම් එක පෙන්වන්න. PP Games කියන ඔප්ෂන් එකේ නෙමෙයි ඒක තියෙන්නේ, කැසිනෝ කියන ඔප්ෂන් එකේ කැෂ් පොයින්ට් එකට යට ඇවටාර් කියන එක මැද හරියේ තියෙන්නේ, ඇවටාර් අග හරියේ තියෙන්නේ. ඒක ක්ලික් කරගන්නවා. ඇත්තටම කිව්වොත් මගේ ශේෂය දැන් 3,63,000 ගාණක් තියෙනවා. මේ ගේම් එකේ අපිට කැමති බෙට් දෙකක් ඇල්ලුව හැකි. ඒ කියන්නේ උඩ යට කැමති ගාණක් ඇල්ලුව හැකි. ඒ උඩ පෙන්නලා තියෙන්නේ වින් ගියපු විදිය. 108න්, 2.17න්, 2.3.16න්, 1.4න් ඒ පෙන්නලා තියෙන්නේ වින් ගියපු විදිය. මෙතන තියෙන ඔප්ෂන් දෙකෙන් අපිට කැමති ගාණක් බෙට් කරගත හැකි. මම දැන් 100ක් දානවා උඩ එකට, යට එක 20ම තියෙනවා. ගයිස් දැන් හරියටම කිව්වොත් අපි 100ක් දැම්මොත් මේ බෙට් එකට 100ක් දාලා තිබ්බනම් මේක දැන් මම 6න් කැඩුවොත් මට 600ක් හම්බ වෙනවා. ඒ කියන්නේ 100 6 ගුණයකින් ගුණ වෙනවා. මම ඊළඟ බෙට් එක ඔයාලට දාලා පෙන්නන්නම්. මේකත් මං කියන්නම්. දැන් මේකේ දැන් 100 දාලා තිබ්බොත් මේක තුනෙන් ගියා කියන්නේ, මේක තුනෙන් ගියා කියන්නේ මට 300ක් හම්බ වෙනවා. දැන් මම ඊළඟ බෙට් එක ඔයාලට දාලා පෙන්නනවා. මම දාගන්නවා 100කුයි 20කුයි. 10යි මං හිතන් ඔව් මේක 40 පැන්නා ගයිස්. මේකේ ලිමිටඩ් එකක් නෑ. මේකේ 10 ලක්ෂය හෝ කැමති ගානකට දුවනවා ඇවටාර් ගේම් එක. ඔව් මම දැන් බෙට් එක දාගත්තා. දැන් මේ කෑෂ් අවුට් කියන එකෙන් මගේ බෙට් එක මට කැමති වෙලාවකට කැන්සල් කර හැකි. ඔව් මම මේක දෙකෙන් කඩා ගන්නවා ඔයාලට පෙන්නන්න. ඔව් මට 123ක් ලැබුණා අමතරව. දැන් 20 බෙට් එකත් පහෙන් ගුණ වෙලා තියෙන්නේ ගයිස්. මම ඒකත් පහෙන් කඩා ගන්නවා. මට එතනත් 100ක් හම්බුණා. මම අමතරව 200ක් හොයාගත්තා. ඒක 100න් හෝ පහෙන් කඩලා. මෙතන තියෙන ඔප්ෂන් එකෙන් මේ 100 200 500 1000 කියන එකෙන් අපිට කැමති ගාණක් සිලෙක්ට් කරගත්තා. ඒක දැන් මම 500ක් දාගත්තා. මම මේක 1.30න් කඩනවා. මට ඕනේ ඔයාලට ඒක කඩලා පෙන්නන්න. ඉතින් ගයිස් මේ විදියට තමයි හරිම විදියට ඇවටාර් ගේම් එක ප්ලේ කරන්නේ. ඔයාලත් ගේමක් ගහ ගන්න කැමති නම් අපිත් එක්ක එකතු වෙන්න. අමතක නොකර සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා ලයික් එකකුත් දාගෙන යන්න. අපි නැවත වීඩියෝ එකකින් හමු.